Welcome to Winterferry English Academy. I am Jayanta De Silva. මුලින් ඉඳලම ඉංග්‍රීසි පාඩම් මාලාවේ 10 වෙනියි මේ. අද අපි සාකච්ඡා කරන්නේ present simple tense සම්බන්ධවයි. නැවත සිදුවෙන ක්‍රියා සඳහා මේ tense එක යොදා ගන්නවා. Repeated actions. Repeated actions. ඉතින් අපි වඩා හොඳ ක්‍රියාපදයක් තෝරගෙන මේ ගැන කතා කරමු. කිසියම් පුද්ගලයෙක් ගැන තොරතුරු සොයන රාජ්‍ය බුද්ධ්‍යංශයේ නිලධාරීන්ට දැනගන්න ලැබෙනවා මේ තැනැත්තා එක්තරා පුස්තකාලයකට සතිපතා යන එන බව. ඉතින් මේ සඳහා වැඩිදුර විමර්ශනය කිරීමට එම කණ්ඩායම ආරංචිය දුන් ඔත්තුකරුවා සමග මේ කියන පුස්තකාලයට එනවා. දැන් ඔත්තුකරුවා කියන්නේ මෙහෙමයි. ඔහු හැම සතියෙම මෙහෙ එනවා. එනවා යන්නට සමාන ඉංග්‍රීසි ක්‍රියාපදය වෙන්නේ infinitive form එකයි. to come. ක්‍රියාපදයක් ලබන්න පුළුවන් ආකාර 6න් පළමුවෙන් මෙයයි. දෙවැන්න base form එක. to නැතුව come පමණයි. තුන්වෙනි ආකාරය අපිට වැදගත් වෙන්නේ ස්වරූප දෙකයි. පළමුවෙන් base form එකම නැවතත් තියෙනවා. ඒ කියන්නේ මෙතනදී come නැවත යොදා ගන්නවා. I, we, you සහ they යන පුද්ගලික සර්වනාම පද සමගත් කර්තෘ වශයෙන් බහුවචන නාම පද යොදා ගන්නා වාක්‍ය සඳහා මෙය භාවිතා කරනවා. දෙවැන්න සකස් කිරීමේදී අගට s අකුර. එහෙමත් නැත්නම් es එකතු කරලයි අවශ්‍ය ස්වරූපය හදාගන්නේ. මේ වුමනා වෙන්නේ he, she, it යන පුද්ගලික සර්වනාම පද වගේම ඒක වචන නාම පද සඳහා යොදා ගන්නා වාක්‍ය සඳහා භාවිතා කිරීමටයි. දැන් ඔත්තුකරුවාට බුද්ධි නිලධාරීන්ට කියන්න වෙන්නේ මෙන්න මෙහෙමයි. ඔහු හැම සතියෙම මෙහෙ එනවා. He comes here every week. He comes here every week. ඇත්තටම මේක affirmative වර්ගයට වැටෙන වාක්‍යයක්. ඉතින් මේ කතාවේ ඇත්ත නැත්ත නිලධාරීන් විසින් කොහොමද හොයාගන්නේ? හරිම පහසුයි. පුස්තකාලය අධිපතිගෙන් අහමුකෝ. ඔහු හැම සතියෙම මෙහෙ එනවද? ඔන්න දැන් අපිට help in verb එකක් වමනා කරන වෙලාව. මෙතනදී අපි යොදාගන්නේ do කියන help in verb එකයි. නැවතත් ආකාර දෙකකට සකස් කරගන්නයි තියෙන්නේ. I, we, you සහ they වගේම බහුවචන නාම පද සඳහා යොදා ගන්නා වාක්‍ය සඳහා භාවිතා කිරීමට do, he, she, it යන පුද්ගලික සර්වනාම පදත් ඒක වචන නාම පද යොදා ගන්නා වාක්‍ය සඳහා does. he කර්තෘ පදයට does තමයි ගන්නෙ. ප්‍රශ්නයක් හදන්න යන නිසා does කර්තෘ පදයට මුලින් තියනවා. ඒ අතරේදී come කියන base form එකෙන් comes හදාගන්න අපි අතින් දාපු s අකුර ඉවත් කරනවා. does he? ඔහු හැම සතියෙම මෙහෙ එනවද? Does he come here every week? මෙන්න මෙහෙමයි නිලධාරීන්ට පුස්තකාලය අධිපතිගෙන් අහන්න වෙන්නේ. හොඳයි. දැන් පුස්තකාලය අධිපතිට මොකද වෙන්නේ? එක්ක ඔව් කියන්න වෙනවා නැත්නම් නැහැ කියන්න වෙනවා. Yes, no. Yes, he comes here every week. Yes, he comes here every week. මේ වගේ උත්තර නම් ඉතින් අපි විභාගවලදී තමයි දෙන්නේ. එහෙම නේද? ඊට වැඩිය පහසු විදිය මේකයි. helping verb එකෙන් ගත්ත does ඉස්සරහට අරගෙන yes he does කියන එකයි. Yes he does. ඒ වගේම ආරංචිය සම්පූර්ණයෙන්ම වැරදි එකක් නම් he කියන කර්තෘ පදයට පසුව does not කියලායි කියන්න වෙන්නේ. No, he does not come here every week. No, he does not come here every week. Does සහ not කියන වචන දෙකම එකතු කරලා doesn't කියන contraction එක හදා ගන්නවා. No, he doesn't come here every week. No, he doesn't come here every week. දැන් ආයෙමත් අර පහසු ක්‍රමයට යන්න පුළුවන්. No, he doesn't. No, he doesn't. මේ අතරේදී නිලධාරීන්ට තමන්ට ලැබුණු ආරංචිය ගැන ලොකු සැකයක් ඇති වුණොත් නම් අහන්න වෙන්නේ ඔහු මෙහෙ එන්නේ නැහැ නේද? ඔහු මෙහෙ එන්නේ නැහැ නේද? negative interrogative.
අර හදාගත්ත contraction එක මුලට දාලයි දැන් අහන්න තියෙන්නේ. Doesn't he? Doesn't he come here every week? නිලධාරීන් මේ විදිහට සැකපල කරනවට ආරංචිය දුන් කෙනාගේ හිතට නම් හරි නැහැ. ඔන්න එයා කියනවා ඔහු මෙතනට නාවොත් ඉතින් ඉර බස්නාහිරින් පායයි. නැගෙනහිරින් in the east. බටහිරින් in the west. හිරු පායන එකයි හිරු බහින එකයි අපිට ඒ තරම්ම ස්ථිරයි. මේ වගේ ස්ථිරව අත්දකින්න දේවල් වලටයි general truth කියලා කියන්නේ. පායනවා to rise. base form එක rise. ඒකට s අකුරක් එකතු කළාම rises. The sun rises in the east. The sun rises in the east. සූර්යයා නැගෙනහිරින් පායනවා. බහිනවා to set. base form එක set. ඒකට s අකුරක් එකතු කළාම sets. The sun sets in the west. සූර්යයා බස්නාහිරින් වැස යනවා. ඔන්න ඔය විදිහට තමයි general truth ගැන කතා කරද්දී simple present tense වලින් කියන්නේ. දැන් බලන්න සමහර දේවල් කළාම මෙහෙම වෙන්නේ කියලා අපිට අත්දැකීම් තියෙනවා. යම් දෙයක් කළාම කියන අදහස කියන්න අපි when මුලින් දාගන්නවා. when කියන වචනය මුලින් දාගන්නවා. හොඳයි. ඔබ නිල් පාටයි කහ පාටයි මිශ්‍ර කරනවා. මිශ්‍ර කරනවා to mix. base form එක mix. ඉතින් mix කරන්නේ ඔබයි. you. එහෙමනම් ඉතින් ආයෙත් s අකුරක් එකතු කරන්න ඕන වෙන්නේ නැහැ. you mix. කලින් මතක් කළා වගේ when මුලින් තියෙනවා. when you mix blue and yellow නිල් පාටයි කහ පාටයි මිශ්‍ර කළාම ලැබෙනවා to get. when you mix blue and yellow you get green. ඔබ නිල් පාටයි කහ පාටයි මිශ්‍ර කළාම ලැබෙන්නේ කොළ පාට. හොඳයි. blue and red නිල් පාටයි රතු පාටයි. when you mix blue and red you get brown දුඹුරු පාට. එතකොට red and yellow රතු පාටයි කහ පාටයි. when you mix red and yellow you get orange family පාට. lee ඒ කියන්නේ දැව. පාවෙනවනේ වතුරේ. දැව කියන්නේ wood. ගණන් කළ නොහැකි නාම පදයක්. uncountable noun. සලකන්නේ ඒක වචන නාම පදයක් හැටියට. පාවෙනවා to float. base form එක float. s අකුර දාගන්නයි තියෙන්නේ. wood floats in water. දැව වතුරේ පාවෙනවා. wood floats in water. ඉටි කියන්නේ wax. ගණන් කළ නොහැකි නාම පදයක්. uncountable noun. ඉටි වතුරේ පාවෙනවද? ඉටි වතුරේ පාවෙනවද? does wax float in water? does wax float in water? no, it doesn't. බිත්තරයක් an egg. බිත්තරයක් වතුරේ පාවෙනවද? does an egg float in water? does an egg float in water? no, it doesn't. බිත්තරයක හොඳ නරක බලන්නත් පුළුවන් නේද මෙහෙම. පාවුනොත් නම් නරක බිත්තරයක්. හොඳයි. එතකොට ගෙදර දොරේ ඇඳුමක් හදිස්සියකට මහගන්න ගන්න පුංචිම පුංචි ඉඳි කටුවක්. a needle. does a needle float in water? does a needle float in water? yes it does. no it doesn't. මොකද්ද ඔබගේ පිළිතුර? කමෙන්ට් එකක් දාන්න කැමති කෙනෙකුට මෙන්න අවස්ථාව. You will see me in my next video. Until then, goodbye.